එක්ව ජයගමු අපි මාතර යන තේමාවෙන් මෙම ජනහමුව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණේ මාතර කොටුව ක්‍රීඩාංගණයේදී. ගෙවි ගිය වසර දෙක පුරාවට මේ රජය සිය පාලන තන්ත්‍රය ගෙන ගිය විදිහ පිළිබඳවත් මෙරටේ ජනාධිපතිවරයා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමන්ගේ අනුප්‍රාප්තිකයා ලෙසින් රට ඉදිරියට ගෙන ගිය ආකාරය පිළිබඳවත් අපි ඉතාම හොඳ අත්පොලසන්නාවයකින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමන් මාතර කොටුව මහජන ක්‍රීඩාංගණයට පිළිගනිමු. රනිල් වික්‍රමසිංහ මැතිතුමන්ට මාතෘභූමියට මාතර ජනතාවට අතිගරු ජනාධිපතිතුමන්ට අතිගරු ජනාධිපතිතුමන්ට මාතෘභූමියට මාතර ජනතාවට වත්මන් ආණ්ඩුවේ වැඩපිළිවෙල පිළිබඳ ජනතාව දැනුවත් කිරීමේ ජනහමු මාලාවේ එක් අදියරක් ලෙසයි මෙය පැවැත්වුණේ. අමාත්‍ය කංචන විජේසේකර හා ජනාධිපති ජ්‍යෙෂ්ඨ උපදේශක සාගල රත්නායක යන මහතුරුන්ගේ සංවිධායකත්වයෙන් ජනහමුව සංවිධානය කර තිබුණා. මීළඟ මැතිවරණය තියෙන්නේ කතාවෙන් දක්ෂම මිනිහට බොරු වැඩියෙන්ම කියන මිනිහට මේ රටේ නායකත්වය ලබා දෙන එක නෙවෙයි. කවුරු ජනාධිපතිවරණයට ඉදිරිපත් වුණත් ජනාධිපතිවරණේ ඉදිරිපත් වෙන අපේක්ෂකගේ ප්‍රධානම සුදුසුකම වෙන්නේ ආර්ථික අර්බුදයෙන් එළියට ගන්න පුළුවන්ද කියන එක පමණයි. ආර්ථික අර්බුදයෙන් එළියට ගන්න පුළුවන් නම් අපේ රටේ අනාගතය ශක්තිමත් කරන්න පුළුවන් කියන එක අපි සියලු දෙනා පිළිගන්න කාරණාවක්. බොහෝ දෙනෙක් තාම කියනවා ජනාධිපතිතුමා ඉදිරිපත් වෙනවද නැද්ද කියලා නෑ කියලා. අපි ජනාධිපතිතුමාට පැහැදිලිව කියනවා, ඔබතුමා මාතරින් අද මේ අවසානේ නෙවෙයි, මාතර මේ ඓතිහාසික නගරය ඔබතුමාගේ දේශපාලන ව්‍යාපාරයේ මීළඟ ජනාධිපතිවරණය වෙනුවෙන් ආරම්භයේ හැටියට සනිටුහන් කරගන්න කියන පණිවිඩය අපි ලබා දෙනවා. අපේ රටේ ජනතාවට තමන්ගේ වෙන බදු මුදල් වලින්, තමන්ගේ රජය විදේශයන්ගෙන් ගන්න ණය වලින් මේ ජනතාවට හරියාකාර සේවයක් ගේන්න අවශ්‍ය ඒ ශක්තිමත් රාමුව සකස් කරනවා. මෙතුමා එක ගැන කතා කරන්න පටන් ගත්තේ විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් තනි මන්ත්‍රීවරය හැටියට ඉද්දි. කාලෙන් කාලයට වෙනස් නොවන ආණ්ඩුවෙන් ආණ්ඩුවට වෙනස් නොවන ප්‍රතිපත්ති ඕනි කියලා. පරම්පරා ගණනාවක් අයිතිය ගන්න බැරිව හිටපු ජීවත් වෙන අම්මලා තාලතලා ජීවත් වෙච්චේ ඉඩම තමන්ටම අයිතිය ලබලා දෙන්න කොළඹ ප්‍රදේශවල වැනි ප්‍රදේශවල මහල් නිවාසවල වෙසෙන අයට ඒ මහල් නිවාසවල අයිතිය ලබලා දෙන්න වැනි වැඩසටහන් ගෙනාවා. එතනින් එහාට දැන් අපිට තියෙන්නේ මේ ඔක්කොම හදන්නේ මොකටද? ආර්ථිකය ගොඩනගන්න, වේගෙන් ආර්ථිකය ගොඩනගන්න. මම මෙහෙම කතා කරනකොට මේක අහගෙන ඉන්න සමහර අය පුදුම වෙනවා ඇති ඇමතුමනි. එදා රනිල් වික්‍රමසිංහ මැතිතුමාට විරුද්ධව විශාලම හඬක් නගලා මහින්ද සුළඟත් එක්ක රටපුරා ගිහිල්ලා එදා යහපාලන ආණ්ඩුවට විරුද්ධව කටයුතු කරපු ප්‍රසන්න රණතුංග ඇයි රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ගැන අද කතා කරන්න කියලා? අපි කොයි පට්ටමේ දේශපාලනය කරත් අපිට දේශපාලනය කරන්න රටක් තියෙන්න ඕනි. රටක් නැත්තම් අපි කාටවත් දේශපාලනය කරන්න බෑ. එදා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා බාරගත් අභියෝගය අවුරුදු දෙකක කාල සීමාව තුළ අපි ආපස්සට හැරලා බැලුවොත් අපි සියලු දෙනාටම සෑහීමකට පත් වෙන්න පුළුවන් විදියට කටයුතු කරලා තියෙනවා කියන එක අපි මතක් කරන්න ඕනේ. මෙතක් කල් තිබිච්ච අර්බුදය අවසන් කරත් ඉදිරියේ මේ රටේ දැක්මක් සලස්මක් තියෙන නායකයෙකුට මේ රට බාර දුන්නේ නැත්නම්, අත්දැකීම් තියෙන නායකයෙකුට මේ රට බාර දුන්නේ නැත්නම් අපි බලාපොරොත්තු වෙන ඉලක්ක කරා කවදාවත් අපිට යන්න බැරි වෙනවා. ඒ නිසා තමයි අපි යෝජනා කරන්නේ මේ රටේ ජනතාව ඉල්ලන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාට මේක බාර දෙන්න කියලා. ප්‍රථම වතාවට අපි එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු සමග අමාත්‍යවරු සමග මම ජාතික රැලියක් අමතන අවස්ථාව. ඇයි අපිට එහෙම කරන්නට සිද්ධ වුණේ? අපේ ජීවිත කාලය පුරාවටම විවාමාංශික දේශපාලනය යෙදුණු අය. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා, එතුමා කිව්වා මගේ දේශපාලන අනාගතයට මොන වුණත්, මගේ දේශපාලන පක්ෂයට මොන වුණත් මේ වෙලාවේදී මට විශාල වගකීමක් තියෙනවා මේ මහා ගිනිගත් දේශය සුවපත් කරන්නට නායකත්වය දෙන්න ඕනට කියලා. එම නිසා තමයි අපි ගරු රනිල් වික්‍රමසිංහ මැතිතුමාට අපේ සම්පූර්ණ සහයෝගය ලබා දීලා මේ රට වැටිච්ච තඩින් ගොඩනගන්නට මේ උත්සාහ කරන්න කියන එක මම කියන්නට ඕන. කවුරු හරි තමන්ට ඉදිරියෙන් පක්ෂය දාන්න බැරි නම්, කාට හරි පක්ෂයට ඉදිරියෙන් රට දාන්න බැරි නම් මම හිතනවා ඒ දේශපාලනයට තිත තියන්නට ඕන.
මේ වෙලාව ඇවිල්ලා තියෙන්නේ රට රැක ගන්න, රටේ ආර්ථිකය සුරක්ෂිත කර ගන්න. අපි දන්න ඉතිහාසයේ සුවිශේෂම සංවර්ධනය වෙලා තියෙන නිදහසෙන් පස්සේ ඒකේ වැදගත් වැඩ කොටසක් මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමා කරපු බව අපි කාටවත් අමතක වෙන්නෙත් නෑ, අපි අමතක කරන්නෙත් නෑ. ඒ සුවිශේෂී සංවර්ධන යුගයට හැබැයි දේශපාලන කුහකයෝ කියන්නේ 75 වසරක සාපේ කියලා. ඒක සාධාරණ නෑමිත්වරුනි. සහෘද සාක්ෂියක් දෙන මිනිස්සු හැටියට අද අපිට රට ගැන සතුටුයි. නැවත වතාවක් අපේ රටේ මූල්‍ය ස්ථාවරභාවය ඇති වෙලා තියෙනවා. විදේශ සංචිත වැඩි වෙනවා. බැංකු පොලි අනුපාත අඩු වෙමින් තිබෙනවා. අපිට ආර්ථික ස්ථාවරභාවය ලැබිලා තිබෙනවා. රජයේ සේවකයන්ට එදා ගෙව්වේ මූලික වැටුප විතරයි. ඕටි නෑ, බටා නෑ, ගමන් වියදම් නෑ, මුකුත් තිබුණේ නෑ. එහෙම තිබිච්ච රජයේ සේවකයන්ට වැටුප් වැඩි කරා 10,000කින්. අහිංසක අසරණ දුප්පත් මිනිස්සුන්ට 15,000ක් දක්වා අස්වැසුම දුන්නා. අමාරුම අයට හාල් ටිකක් දුන්නා. මෙන්න අවුරුදු දෙකක් ඇතුළත වැටිච්ච තැනින් රට ගොඩ නගපු හැටි ඔබතුමන්ලට දැනෙන විදියට. එහෙම තියෙද්දි තමයි ආයිත් වැටුප් වැඩි කරන්න කියලා පාරට බැහැලා කෑ ගහන්නේ. තමන්ගේ දේශපාලන අවශ්‍යතාවය වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරලා තමයි අපි අවුරුදු එකක් යනකොට ඕන කෙනෙකුට ඕන තැනක ඉඳලා කෑ ගහන්න පුළුවන් පරිසරයත් හදලයි අවුරුදු දෙකකට පස්සේ අපි ආණ්ඩුව විදියට ඇවිල්ලා අද මාතරින් එක්ව නැගිටිමු ජනරැලියෙන් මේ ගමන අපි ආරම්භ කරන්න. අද අපි මාතරට ආවේ සුභාරංචියක් කියන්නේ. ඒ ආරංචිය තමයි මේ රට කියන නැවේ කපිතාන් රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ සුභාරංචියයි අපි අරගෙන ආවේ. ශ්‍රී ලංකාව කියන නැව කුණාටුවකට අහුවෙනවා. විශාල කුණාටුවෙන් ලංකාව කියන නැව ගිලෙන්න යනකොට හිමින් සැරේ වරායට ගෙනල්ලා නැවයි නැවේ හිටපු මිනිසු ටිකයි ඔක්කොම ජීවිතේ එකයි බේරගෙන ආපු ඒ නැවේ කපිතාන් තමයි රනිල් වික්‍රමසිංහ. මේ මිනිසුන්ට පුළුවන් ඕන්නම් මේ නැව ගිලන්න. එහෙම නැත්නම් මේ නැවට පාඩුවේ තව ටිකක් ගමනක් යන්න ඉඩ දෙන්න. ඒ තීරණේ තියන්නේ ඔබේ අතේ. මේ ශ්‍රී ලංකා කොඩියේ අවුරුදු දෙකකට සිංහ ඇඹරිලා හිටියේ. ගෞරවයෙන් මේ කොඩිය වනන්න මගේ අම්මේ තාත්තේ ඒ රනිල් වික්‍රමසිංහ මහත්තයා ලංකාව රැකලා දුන්නා කියන එක හොඳින් මතක තියාගන්න මා වරි බියෝරේ. කයිවාරුකාරයන්ට රැවටෙන කාලයක් නෙමෙයි. මේ දෙන්නට විවාදයක් කරගන්න බැරි වුන් දෙන්නා අභියෝගයක් බාර ගන්න බැරි වෙච්ච එක මේ රට රකින්න ඔබතුමාලා වෙනුවෙන් ඉදිරිපත් වෙන්නේ නැහැ මගේ අම්මේ තාත්තේ. ඉන් අනතුරුව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ජන හමුව ඇමතුවා. හරින් ෆර්නෑන්ඩෝ ඇමතුමාගේ කතාවේදී ගැන මට එක දෙයක් කියන්න තියෙන්නේ. මට බාර දුන්නේ ටයිටැනික් නැව. හිටපු කපිතන්වරු ඔක්කොම පැනලා ගියා. කවුරුත් හිටියේ නැහැ. මේ අයිස්කන්දට බය වෙලා දැන් වරායට ඇවිල්ලා තියෙන්නේ. අපි මේ නව අලුතෙන් හදලා ඊළඟ අවුරුදු 50ට 100ට හදාගෙන යනවද? නැත්තම් ඔහොම තියෙන නැව පැනලා ගියේ කපිතන් කෙනෙක්ට දෙනවද? මම මේ බාරගත්තේ මන්දී ලෝක ඉතිහාසයේ අලුත්ම ක්‍රමයකට. මීට ඉස්සෙල්ලා ඔක්කොම පැනලා ගියහම මට කිව්ව බාර ගන්න. මගෙන් අහනවා කවුරුත් නෑ එනවද කියලා. එදා කැඩුනේ අපේ ආර්ථික ක්‍රමය විතරයි. මේක කැඩිලා ඉවරයි. අපේ දේශපාලන ක්‍රමයත් කැඩුනා. අද අපිට කොහොමවත් ස්ථාවරභාවයක් තියෙනවා. දැන් අපි ඉදිරි ගමන යන්න තියෙනවා. අපිට බංකොලොත් භාවයෙන් ඉවත් වෙන්න තියෙනවා. කවුරු හරි කියනවා නම්, පක්ෂයක් කියනවා නම් මීට වඩා වෙනස් විකල්ප තියෙනවා කියලා. එහෙනම් මම ලෑස්ති. ඒ අයට වොෂින්ටන් IMF සංවිධානයට යන්න, ඒ අය එක්ක සාකච්ඡා කළා. ඒ අයට ඕනේ ගුවන් බලපත්‍රත්, ඒ අයගේ හෝටල් ටිකත් වොෂින්ටන් නගරේ ආණ්ඩුවෙන් ගෙවන්න. ගිහින් කතා කරලා එන්න. ඒව හොඳ කියලා නම් අපි ඒවත් පාර්ලිමේන්තුවේ කතා කරමු. මට ප්‍රශ්නයක් නැහැ. අපි රට වෙනුවෙන් වැඩ කරමු. මම ඉන්න මේ ඇමති මණ්ඩලය කොයි පක්ෂයටයිද කියලා අහනවා. මෙතන ඉන්නේ රට වෙනුවෙන් එකතු වුණේ අය. විවිධ පක්ෂවලින් අපි එන්නේ. ඔව් සජබෙමුත් ඉන්නවා. නෑ ඔයගොල්ලෝ සජබේ අයින් කරාට මම ඔයගොල්ලෝ දුන්නේ එක්සත් ජාතික පක්ෂයේ සමාජිකත්වය. මේ ආණ්ඩුවේ ඔක්කොම එක කතා කරලා ජනාධිපතිනේ කුමක්ද කරන්න කියලා තීරණය කරමු. පාර්ලිමේන්තු ඡන්දේ කුමක්ද කරන්න කියලා ඒ වගේම තීරණය කරමු. ඉතින් ඒ තීරණය අනුව ඒකට බැඳිලා ඉන්න මමත් ලෑස්ති. මේ අවුරුද්දේ එන අවුරුද්දේ ඡන්ද කීපයක් තියෙයි. ජනාධිපති වෙනේ තියෙනවා. පාර්ලිමේන්තු ඡන්ද තියෙන එක ඔක්කොම කියලා තියෙනවා. ඊට පස්සේ පළාත් සභා ඡන්ද තියෙනවා. මන් දන්නේ කවුද හිතන්නේ කියලා මේ රාජ්‍ය සභා ඡන්ද තියෙනවා කියලා. ඡන්ද තියන්න සල්ලිත් නැහැ. ඔක්කොම පක්ෂ කෙනෙක් අන්තිමට තියන්න කියලා. ඉතින් මොන විදිහටද මේ නිකන් බෙර ගහන්නේ කියලා දන්නේ නැහැ. පෙරහැරෙන්නේ නැත්තම්. එක හඬින් ජයපතමු මාතෘභූමියට, මාතර ජනතාවට, අතිගරු ජනාධිපතිතුමන්ට.